අනුසම්පවත් ලදසමින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් අනුසම්පවතක්. රයිනි කියන්නේ අතිශය ජනප්‍රිය ගායන තාරකාවක්නේ. ඇයට ආදරය කරන පිරිසක් බොහෝයි. ඒ රසික ආදරය කොතරම් දෙයක් සමාජ මාධ්‍යට තිබුණම ඇයට ලැබෙන ඒ ආදරයේ තරම හොඳින්ම පැහැදිලි වෙනවා. ඒ ඇය වෙනුවෙන් තබන සටහන් නිසාවෙන්. ඉතින් ඔන්න අපිට ඒ ගැන තිබූ එවැනි සටහනක්ද දකින්නට ලැබුණා. රයිනිත් ඇය වෙනුවෙන් තිබූ එම සටහනට ආදරණීය ප්‍රතිචාර දක්වලා තිබුණා. මේ වදන් මට ඔක්සිජන් වගේ මාව ජීවත් කරවනවා. මගේ බලකායට මම රේන්ෆෝස් කියලා කියන්නේ ඒකයි. මාව ගහගෙන යන දෙන්නේ නැතිව අල්ලන් ඉන්නවා. ස්තුතියි මේ ආදරයට සහ ලෙංගතුකමට. ගොඩක් ආදරෙයි. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.